අයිබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමග අද මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත මන්ත්‍රීවරු 220ක් ඔන්ලයින් වලින් තොරතුරු පාර්ලිමේන්තුවට දෙයි එජාපියයි කොඩියයි තවමත් නිහඳයි ජාතික ලයිස්තු පුරවා ඉවරයි රනිල් ගෙන් කැම කාපු එජාපේ අය කරුව ඉල්ලයි කුඩු ජවාරමේ නිරත වූ තවත් බන්ධනාගාර නියාමකවරයෙකු පොලිස් දැලේ රටේ අඳුර නිවන්න මන්නාරමිනුත් සුලං විදුලි බලාගාරයක් තම දේශ සීමාවට අත නොතියන්න ඉන්දියා ගමැතිගෙන් චීනයට තරවටුවක් දේශීය ප්‍රවෘත්ති महा मेतिवरणेन तेरी पत्तु पार्लिमेंतु मंत्री वरुण देशीय विस्सकट वैडी पिरिसाक तम जीवदात्त तुरतुरु पार्लिमेंतु लबादी अवसान पलमु लबादी एते अग्रामात्य महिंद राजपक्ष महताई मेवर महामेतिवरणेन पार्लिमेंतुवट तेरी पत्तु महजन नियोजितेंद सिय जीवदात्त लबादीम संधा वेनकल काले अदिन्नवसान वनवा मेतेक सिय तोरतुरु लबा नोदुन मंत्री वरुण अद दिनये एवा लबादीमट क्रिया करती बेनवा नव्य कोरोना वायरसे व्याप्तिय सेलकिल्लट गनिमिन मंत्री वरुणगे तोरतुरु लबा गनीम ऑनलाइन क्रमयट सिदु केरुना ए अनुव पसुगे 11 वनदा सिट मेसे तोरतुरु लबा गनीम सिदु वना लबन 20 वनदा मंत्री वरुण देवरुम देम पार्लिमेंतु संकीर्णेदी सिदु वनवा ए संदहाद मिम तोरतुरु पार्लिमेंतुवट अवश्य केरेनवा पार्लिमेंट मंत्री वरुण तमंग जीवदत्त पार्लिमेंट महिंद राजपक्ष आरंभ कले तमंगे राजकारी आरंभ करे फलम कटूतुट ऑनलाइन क्रमेत तमंग जीवदत्त तोरतुरु पार्लिमेंट एवन लि विश्वास मंत्री वरुण तोरतुरु मे आकार महामेतिवरणेन जातक लैस्तु मंत्री दूर नम किरीम संधा पक्षवेत लबादुन कालय यदिनेन अवसन वुणा एहेत जातक लैस्तु मंत्री दूर नम कर नेति पक्ष संबंधेन गणना पियवर पिलिबंद नीतिपतिवरयागेन उपदेश लबा गत्तद मेवनतेक मेतिवरण कोमिसम अवसन तींदुवा गिरिन है महामेतिवरणेन देशपालन पक्ष हतकट जातक लैस्तु मंत्री दूर हिमिबुना एयतुरीन श्रीलंका पुदुजन पेरमुन इलंगे तमिल अरसु जातिक जनबलवेगय समग जनबलवेगय हा इलंगे तमिल कांग्रेस यन देशपालन पक्षवलिन सिय नियोजितेंगे नम योजना कर मेतिवरण कमीशन सभाव वेत यमु कर तिबेनवा एयतुरीन 27 देनिकुगे नम मेवन वीटत गेसेट कर अवसान एहेत एक्सत जातिक पक्षय हा अपे जनबल पक्षय सिय नियोजितयागे नम मेतिवरण कमीशन सभाव वेत देनुम दी तिबुने नह मे संबंधेन मेथिवर्ण कोमिसम नीतिपति वरयागेन उपदेश लबागत्तातर लिखितव नीति उपदेश लद वहाम एपिलिबंद तीरणयक् गन्ना बवाय मेथिवर्ण कोमिसम संधान करान्ने मे अतर अपे जनबल पक्षे मंत्री दुरय नम किरीम संबंधेन दडि अर्बुदकारी तत्वयक् पवतिनवा एम पसुवि महमुए अपे जनबल पक्षे हिटपु लेखम पूज्य वेदनिगम विमलतिस्स स्वामीन वहन्सेगे क्रियाकलापय संबंधेन नीतिय क्रियात्मक करन लेस इल्लमिन गंपहा पोलिस स्थान देककट पेमिनिली इदिरिपत्व तिबेनवा पूज्या तुरलिये रतन स्वामीन वहन्सेगे क्रियाकलापय संबंधेन ओन विरोधय पल करनवा पेमिनिली लक्षदु करनु लबुवा वेदानिगम विमलतिस्स हामुदुरन्ट विरुद्ध उन्नान्से अपे जनबल पक्षे हिटपु महालेखा महामुदुरु उन्नान्सेगे क्रियाकलापय निसा मे मेतिवरणट इदिरिपत् वेच्च अपेक्षकयन्ट सह आधारकरुवन्ट යම්කිසි අසාධාරණයක් සිද්ධ වෙලා තියෙනවා අපේ ඓතිහාසිකම් උල්ලංඝනය වෙලා තියෙනවා අපේ මේ දේශපාලන ගමනට අනතුරුදායක බලපෑම කෙල්ලලා තියෙනවා උන්නාන්සේ මේ ස්ථානයට වඩම්මවගෙන ඇවිල්ලා මේ සම්බන්ධවම සාධාරණ කිෂ්ඨ කරන්න ඕනේ පූජ්‍ය අතුරුලිය රත්න ස්වාමින් වහන්සේගේ මේ හැසිරීමත් මේ පක්ෂයටත් මේ ජාතික දේශපාලන ගමනට ලොකු තර්ජනයක් වෙලා තියෙනවා මම උන්නාන්සේට අභියෝගයක් කරනවා මේ අවස්ථාවේදී බෞද්ධය හැටියට අපේ සිංහල ජාතියටත් බෞද්ධ ශාසනයටත් තා අගෞරවයක් තමයි මේ හාමුදුරුව දෙනම මේ කරන්නේ චිටපු ලේකම් හාමුදුරුවොත් මේ රත්න හාමුදුරුවොත් මේ පාර්ලිමේන්තු අසුන ගන්නට දැඩිසේ විරුද්ධයි එහෙම වුණොත් අපි ජනතාව පෙළගස්සලා ඉවරලා අපි මාරාන්තික උපවාසයකට අපි වෙලඹෙනවා पार्लिमेंट आसन सकसीम सिद्धवनवा
එක්සත් ජාතික පක්ෂයෙන් මෙවර මහමැතිවරණයට ඉදිරිපත් වූ අපේක්ෂකයන්ට සහ ආසන සංවිධායකවරුන් සඳහා විශේෂ දිවා භෝජන සංග්‍රහයක් සිරිකොත පක්ෂ මුලස්ථානයේදී පැවැත්ුණා. ඒ එම පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙම භෝජන සංග්‍රහයට සහභාගී වූ ඇතැමුන් තම පක්ෂයේ නායකයා ලෙස කරුල් ජයසූරිය මහතා පත් කරගත යුතු බවට අදහස් පළ කළා. ඇතැමුන් කියා සිටියේ පක්ෂයේ නායකත්වයට රුවන් විජේවර්ධන මහතා සුදුසු බවයි. මෙවර මහමැතිවරණයට ඉදිරිපත් වූ අපේක්ෂකයන් සහ සංවිධායක වරුන් වෙනුවෙන් පැවැත් වූ දිවා භෝජන සංග්‍රහයට සැලකිය යුතු පිරිසක් එක්ව සිටියා. අද මොකද තියෙන්නේ? ආම නෑ පුතා දැනගන්න. දිවා භෝජන සංග්‍රහයද? නෑ නෑ මොකද ඒක තාම නෑ. අවසන් භෝජන සංග්‍රහයද? මේ නායකතුමා යන්නේ හින්දාද දැන්නේ භෝජන සංග්‍රහයද දෙන්නේ? නෑ එහෙම යන්නේ නෑ නායක. අපි බලාපොරොත්තු වෙන හැබැයි නායකය පච්චර ගන්න. අපි කැමති තරුණ නායකය පච්චර ගන්න. මොකද සාකච්ඡා? අපි පක්ෂයේ ප්‍රතිසංවිධානය ගැන සාකච්ඡාවක් සහ පක්ෂයේ එකමුතුව සම්බන්ධ අපේ තියෙන සංග්‍රහයක්. ඒක බුක්ති දින්න සහ පක්ෂයේ ඉදිරි දැක්ම ප්‍රතිසංවිධානය වැඩකටයුතු සඳහා සම්බන්ධ වෙනවා. නායකතුමා සමුගන්නේ හින්දාද දැන්නේ මේ භෝජන සංග්‍රහය? නෑ නෑ එතුමා සමුගන්නේ නෑ නේ. එතුමා අපේ පක්ෂය අපි අනුශාසක වැටේ හරිය අපි තියාගෙන ඉන්න අපි එතුමා වයින් කරන්නේ නෑ. දැන් මේ නෝනගත නිසා මම එහෙමයි ඉන්නේ. සියලු වැඩ අතහැර පින් වැඩවලේදීන් පමණයි මේ කාලේ කරන්නේ. ඊළඟ පාරත් ඉල්ලනවා. නිශ්ශබ්ද විලියම් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන රවි කරුණානායක, රුවන් විජේවර්ධන, වජිර අබේවර්ධන යන මහතුරු නැතුළු පිරිසක්ද මීට සහභාගී වුණා. දිවා භෝජනයෙන් පසු සිරිකොත පරිශ්‍රයෙන් පිටතට පැමිණි පිරිස මාධ්‍ය වෙත අදහස් දැක්වුවා. ඉදිරියේද කරන වැඩ පිළිවෙල තමයි සාකච්ඡා කරේ. ඒක පාට නායකෙක් පත් කරන්නේ නැති වෙයි. කිසිම කලකිරීමක් නැහැ. මේ රටේ ශ්‍රී ලංකාවේ දේශපාලන ඉතිහාසෙම තිබිච්ච දෙයක් නේ. පක්ෂ පරිදිනව දිනනවා. ඉතින් අපේ නායකතුමා හොඳ තීන්දුව తీන්න ගනි ඉස්සරහට. ඒ නායකතුමා යන්නේ නැති කතන්දරයක් තියෙනවා. යයි කියලා හිතනවානේ. එම තමයි කතාව තියෙන්නේ. දැන් අද කතා කරා නායකතුමා ඕනෙලා යන්න ලෑස්ති කියලා. අවුරුදු හතර මාසේ පාක්ෂියට සැලකුවේ නැති හින්දා පාක්ෂිකව දුන්න අපිට ගේම් එක. ඒක තමයි උනේ. අපි අවුරුදු හතර මාසක් ඉඳලා මිනිසුන් මොනවද කරේ? කරේ නැහනේ. අරු මාත්‍ය යෝජනා වුණා තමයි තුමාලා කැමති. ඕක කැමති කැමති. පරණ මිනිසෙක්නේ සජ්ජාති පක්ෂය හිටපේගෙනන්නේ කවුරු හරි අලුත් නායකයෙක් තෝරගන්නකම් නායකතුමා රැඳී සිටින්න ඕනේ. නායකයෙක් නැතුව පක්ෂයක් ගේන්න බෑනේ. දැනට වැඩි දෙනෙක්ගේ බහුතරය කැමති දෙන රුවන් විජේවර්ධන එමෙතුමා එන්න ඕනේ කියලා. එම මතේම තමයි අනාගත නායකයා වෙන්න ඕනේ රුවන් විජේවර්ධන එමෙතුමා. අපේ රනිල් වික්‍රමසිංහ නායකතුමාගේ යටතේ ඒ නායකත්වයේ බිහිවලා ඉදිරියට යන්න පක්ෂත්ම කරුජයසිරි එමෙතුමා හොඳයි. නමුත් තරුණ නායකත්වයක් අපිට අවශ්‍ය නිසා අපිට හැමෝම ඉල්ලන්නේ රුවන් විජේවර්ධන එමෙතුමා තරුණ නායකින් නිසා. රනිල් මහත්තයා දැන් යන්න ඕනේ නැද්ද? රනිල් මහත්තයා යන්න ඕනේ. නායකයෝ හැටියට දැනට ඉන්න නායක රංගසු මහත්තයා තමයි දැන් අපේ නායකයා. ඒ නායකත්වයට අපි ගරු කරන, ඒ නායකත්වයට අපි කැමති. ඒ නායකත්වය නිසිදි වෙලාවට ඉවත් වෙයි. ඉවත් වෙනකොට කරුජයසිරි මහත්තයා වේවා, ඊගාවට අපි කියමුකෝ රවි කරුණායකව, වජිර අබේවර්ධන වේවා, සාගර රත්නායකව, මේ වගේ ඉන්නවනේ. අකිල විරාජ්කාරිසම් වේවා, රුවන් විජේවර්ධන මහත්තයා විසේ නායක ගණනාවක් ඉන්නවා. මේකෙන් රටේ බහුතරය කැමති නායකයෙක් පත් වෙයි කියලා මම විශ්වාස කරනවා. මගේ පළවෙනි තර්කය කියලා තියෙන්නේ සිංහල බෞද්ධ ඡන්ද අපට වැටලා නැහැ. සජිත් මහත්තයා පිළිතුරු වැටලත් නැහැ. ඒ නිසා මේ සිංහල බෞද්ධ ඡන්ද ගන්න පුළුවන් එකම මනුස්සයා කරු. එතෙන්ට අපි ඉන්නවා. ඊළඟට පක්ෂයට අවශ්‍ය කරන හොඳ පළපුරුදු නායකත්වයක් තිබ්බා. පහුගිය ජනාධිපතිවරණයෙන් පස්සේ අපිට ලැබිච්ච ඡන්ද වලට වැඩිපුරම වග කියන්න ඕනේ සජිත්. ඒව නැති වෙන්න. එක්සත් ජාතිපක්ෂයේ බිම් මට්ටම සම්පූර්ණයෙන් ඉන්නවා කරු ජයසූරිය මැතිතුමා නායකත්වයේ අරගත්තොත් මේ පක්ෂයත් එක්ක එකතු වෙන්න. ඒ තාමත් එක්සත් ජාතික පක්ෂ නායකයා ඉවත් වෙනවා කියලා කරා නැවතත් අලුතෙන් එතුමම තමයි නායකයා කියලා මට පේන්නේ. මම අලුත් අපේක්ෂක විදිහට කියන්නේ. ඉතින් මටම පේන්නේ නායකතුමා තාමත් ඉන්න බව. යන්නේ නැහැ. අපිට ඇත්තම කනගාටුයි. අපි අලුත් බලාපොරොත්තුවක් තියාගෙන ආවේ බොරුවට කියන්නේ. බොරුවට කියන්නේ. කතාවෙන් තීරණ සම්පූර්ණ බොරුවක් කරන්නේ නායකතුමා තාම ඉන්නවා. කොහොම නායකය වෙන්න හදනවනේ? මේක ප්ලෑන් එකක් දිගලා තියෙනවා වෙලාවකට. මොකද පළාත් සභාව වෙනකම්ුත් එතුමා ඉන්න තමයි try කරන්නේ. එහෙමනොත් අපි නම් පළාත් සභාවට ඉදිරිපත් වෙන්නේ අලුත් අපේක්ෂක විදිහට. අද බුරියානි ගද්දිලා අපි සතුට කරන්න දන්නේ දුන්නේ. හැබැයි අපි නම් බුරියානි කෑවෙත් නෑ. පක්ෂ ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳවද මෙහිදී සාකච්ඡා වී ඇති බවටයි වාර්තා වන්නේ. එමෙන්ම නායකත්ව ගැටලු ඇතුළු කරුණු කිහිපයක් පිළිබඳවද අදහස් හුවමාරු වී ඇති බව සඳහන්. ඔයගොල්ලෝ දැන් මේ හැමදාම සිරිගොත ගෙට්ටු ළඟට ඉන්න අපරාධේ. දැන් වෙන ප්‍රශ්නයක් තියෙනවද මේකයි? ඔයගොල්ලන්ට තුන අපිට ප්‍රශ්නයක් නැහැ නේද? ඔයගොල්ලෝ මේ අපරාධ වෙලාව. දැන් අද මොකද ඇත්තටම උනේ? අද මොකුත් නැහැ. අපි අද ලංකාවෙම තරං කරපු අපේක්ෂකයන්ට එන්න කියලා ස්තුති කළා. ඒ ඇත්ත එක දිවා භෝජන සංග්‍රහයක් ගත්තා. පරාජය කියන්නේ ජයග්‍රහණේ ලක්ෂණයක් නේ. ඒ නිසා කලබල වෙන්න ඕනේ නැහැ.
දැන් කොහොමද නායකත්වයේ ප්‍රශ්නේ කරු ජයසූරි මහතාට දෙනවද කවුද නායකයා කොහොමද නෑ ඉගෙන කලබල වෙන්න එපා ඒක පක්ෂයේ ඒකමතික අපි තීන්දුවකට අවිල ක්‍රියා කරනවා කලබල නැතුව ඕගොල්ලන්ට ඕන දවසර කරන්නේ නෑ අපි નિયમિત ගැළපෙන දිනේට කරනවා ඉතින් මෙච්චර පරාජය ලක් කරලා ඇයි ඔබතුමාල කල් මරන්නේ මේ වගේ ප්‍රශ්නේ තව දුරට දිග්ගැස්සෙන්නේ දේශපාලනයයි මාධ්‍ය වෙනස්නේ ඒකයි නායකත්වයේ ප්‍රබුදුමත් ඉන්නවද නම යෝජනා වෙලා තියෙනවද මං ඉදිරිපත් වෙලා කියලා තියෙනවනේ මට අවස්ථාවක් දෙන්න කියලා වැඩ කරගෙන යන්න කවුරුවත් අකමැතිත් නෑ කවුරුවත් කැමතිත් නෑ කලබල නැතුව ඉන්න දැන් ඔබතුමාල ඔහොම කලබල වෙන්න එපයි කියලා තමයි අන්තිමේදී සජිත් මහත්තයා කඩාගෙන ගිහිල්ලා නායකත්වයේ හැදුවාගත්තේ නෑ ඉතින් හරිනේ දැන් ඒක හැදුවා කියලා ඒක සුළු ජාතික පක්ෂයක් බවට පත් වෙලා තියෙනවනේ ඉතින් කල්පනා ආසන 54ක් තියෙනවනේ ඒ වෙන් වැඩක් නෑනේ ඒක සුළු එකක්වත් නෑ සුළු ජාතික පක්ෂයක් බවට පත් වෙලා තිබෙනවා ඉතින් ඒ නිසා අපි එකමුතු වෙලා එකට ගමන් කරන්න තියෙනවා මෙතන අවශ්‍ය වෙනස්කම් ටික වෙනවා ඉතින් අපේ නායකතුමත් මේ අවස්ථාවේදී කියන්නේ අපිට එක පාරින්ම මෙව වෙනස් කරන්න බෑනේ මෙව ටික ක්‍රමක්‍රමයෙන් වෙනස් කළා මම හිතනවා වැඩි කාලයක් යන්නේ නැහැ ඉතාමත් ඉක්මනින් අවශ්‍ය වෙනස්කම් ටික කළා අපෝ පක්ෂේ මුළුමනින්ම ප්‍රතිසංවිධානය කරගෙන ඉදිරියට යනවා අපි දැන් විවිධ පාර්ශවයන් කතා වෙන ඔබතුමා තමයි ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යන්නේ කියලා නෑ මම කිසිසේත්ම මං ජාතික ලැයිස්තුවේ ඉල්ලලත් නෑ මං දුන්නත් ගන්නෙත් නෑ නායකතුමා ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යන්නේ නෑ නෑ නායකතුමා පැහැදිලිව කියලා තියෙනවා එතුමා ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යන්නේ නැහැ කියලා එක ගියක් හරි දෙන්න පුළුවන් ද පාර්ලිමේන්තුවේ පළවෙනි සැසිවාරයේදී එක්සත් ජාතික පක්ෂයේ නියෝජනය කරන මන්ත්‍රීවරයෙක්ගේ පුටුවේ ඉඳී කියලා මං හිතන හැටියට ඒක සවුඳ වෙනකොට ඒක निराකරණය වෙයි ඒ ගැටලුව निराකරණය වෙයි මං හිතන විදුලි බල ක්ෂේත්‍රයේ නව සංදිස්ථානයක් සනිටුහන් කරමින් මෙරට විශාලතම සුළං විදුලි බලාගාරය වන මන්නාරම බලාගාරයේ ඉදිකිරීම අවසන් කර තිබෙනවා ඉදිරි සති දෙක තුළ එම දහර්තාව ජාතික පද්ධතියට එක් කළ හැකි බවයි ලංකා විදුලි බල මණ්ඩලය පවසන්නේ ජල විදුලි බලාගාර ප්‍රධාන කර ගනිමින් විදුලි බල ක්ෂේත්‍රයේ පුළුල් කිරීමේ මෙහෙයුම් ක්‍රියාත්මක කෙරුණා. ඒ දිවයිනේ සෑම ප්‍රදේශයකටම විදුලි බල සැපයුම් ලබා දීමේ අරමුණින් මෙරට ජාතික විදුලි පද්ධතියට මේ වන විට වැඩිම දහරිතාවක් එක්වන්නේ විශාල ජල විදුලි බලාගාරවලින්. එය මෙගාවොට් 1400ක්. මේක විශේෂ ජයග්‍රහණයක් ව්‍යාපෘතිය නිම කරන්න තිබ්බේ නොවැම්බර් මාසේ. හැබැයි අපිට කොරෝනා වලට මාස 3ක් අයිඩල් වෙන්න තිබ්බ කාලෙත් මේ කට්ටිය මගහරවගෙන දැන් මේ මාසේ වෙනකොට දැන් ඉරෙක් කරලා ඉවරයි අපිට අනිවාර්යයෙන්ම මේ මාසේ අන්තිම වෙනකොට අපිට විදුලි ජනනය ජාතික පද්ධතියට සම්බන්ධ කරන්න පුළුවන්. ගිය අවුරුද්දේ බිලියන 85ක් පාඩු ලබන ආයතනය මේ අවුරුද්දේ පුරෝගතණය කරලා තිබ්බේ බිලියන 90ක්. හැබැයි රජය ගත්ත නිවැරදි තීරණෙින්ද මේ වෙනකොට පුරෝගතණය කරලා තියෙනවා බිලියන 63කට. ඉතින් මේ රජයේ නිවැරදි දැක්ම යටතේ අපේ බලාපොරොත්තු තියෙන්නේ විදුලි වල මණ්ඩලයේ පාඩු ලබන්න ඕන ආයතනයක් නෙමෙයි. අවුරුදු 4ක් ඇතුළත පහුගිය යහපාලන ආණ්ඩුව බිලියන 85ක් පාඩු ලබන ආයතනයක් බවට පත් කළා තිබ්බා. හැබැයි නව රජයේ ප්‍රතිපත්තියත් අපිට පුළුවන් වෙලා තියෙනවා මේ වෙනකොට බිලියන 63ක අලාභයක් දක්වා අඩු කරගන්න. පහුගිය කාලය තුළද ගත්ත වැරදි තීරණෙින්ද කෝටි 10000ක් ඩීසල් ඉන්ධන නාස්ති වුණා. ඉතින් මේක අවම කරන එක තමයි අපේ අභියෝගය. මේන් එක දවසකට මිලියන 10 කතර ජාතික මුදලක් ඉතුරු කරගන්න පුළුවන් ඩීසල් බලාගාර වලින් නිපදවන විදුලි බලය නවත්තලා. ඉතින් ඒක ලොකු දෙයක් කියලා මා පිළිගන්නවා. විදුලි මාර්ගයේ ඉදි කරලා දෙන්න මිලියන 15 කතර මුදලක් වැය කරා. කාලීන තීරණයක් අපි ගත්තේ सौभाग्य दैक्म प्रतिपत्ति प्रकाशे विशेष अवधान्युमुखराती पुनर्जननीय बलशक्ति क्षेत्रे प्रवर्धने किरीमे योजना बलगन्वमिनु मन्नारम सुलांगमुदुरी बलागारे इदिकिरीम कडिनाम केरुनु मेम बलागारे इदिकिरीम पसुगे वसर पहतुल अडालवीम हेतुवेन विदुली बल मंडलेट सिदुवु दैनिक पाडुव रुपियाल मिलियन पनहाक एमेन्म डीसल बलागार हेतुवेन्द विदुली बल मंडलेट वेडि पिरिवयक् दरीमट सिदुव तिबेनवा मन्नारम सुलंग बलागारे तुलिन अडु पिरिवयकिन विदुली निष्पादने किरीमे हकियावुद पवतिन अतर मेगावोट 100क दहरितावक जातिक पद्धतियट एक्कल हकी एतुलिन रुपियाल मिलियन 10क मुदलक विदुली बल मंडलेट इतिरि कर गनीमटद हकियाव पवतिनवा मेगावोट 3.45ක ධාරිතාවකින් යුත් අතිනවීන සුලංග ටර්බයින් යන්ත්‍ර 30ක් මෙහි ස්ථාපිතයි. ඉදිරියේදී ද්‍රව ස්වභාවික වායු බලාගාර දෙකක් ඉදිකිරීමට සැලසුම් සකස් වීමද මේ රට ජාතික විදුලි බල පද්ධතියේ සුබ නිමිත්තක්. ඉන්ධන භාවිතයකින් තොරව පුනර්ජනනීය බලශක්තිය මගින් විදුලිය ජනනය කිරීමට ඉදිරි වසර 10 තුල ක්‍රියා කරන බව රාජ්‍ය අමාත්‍ය දුමින්ද දිසානායක මහතා පවසනවා. අනුරාධපුර තිරප්පණිය පෑතිස් රඹෑව ප්‍රදේශයේ ඉදිකර ඇති සූර්ය බල විදුලි බලාගාරය නිරීක්ෂණය කිරීමට එක් වෙමින් රාජ්‍ය අමාත්‍යවරයා එම අදහස් පළ කළා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ බලාපොරොත්තුව තියෙන්නේ 2030 වෙනකොට මේ විදුලි නිෂ්පාදනයේ 80%ක්ම රිනියබල් එනර්ජි වලින් ඒ කියන්නේ තෙල් භාවිතා කරන්නේ නැතුව විදුලි ජනනය කිරීම තමයි බලාපොරොත්තු වෙන්නේ ඉදිරි 10 ඇතුළත. මේක තමයි අපේ ටාගට් එක දීලා තියෙන්නේ. ඒ නිසා බලාපොරොත්තු මේ අවුරුදු 5 තුළ පුළුවන් උපරිමෙන් ඉන්ධන භාවිතා නොකර විදුලියට ජනනය කිරීම සඳහා මට ලබා දීලා තියෙන වග්ගීම අනුව ඒ වැඩේ කරන්න බලාපොරොත්තු වෙනවා.
ලංකාව අනාගතයේදී වෙනස් කරන්න වෙනවා නම් ඒ වෙනස්කම් දින ක්‍රමය තමයි මේ ක්‍රමය. ඒ නිසා මම හිතන්නේ මෙවැනි දේ අපි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ බලාපොරොත්තු විදිහට ඉදිරියේදී සූර්ය බලයෙන් විදුලිය නිෂ්පාදනය කිරීමත් ඒ වගේම නව තාක්ෂණය ගුජ ජනතාවට අඳුරලා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ईसी कैश क्रमेट वग्नपुर नगरे मत्कुडु जावारमे निर्तवु बंधनागार नियामकवरयेकु अद दहवल अत्तरंगुट गनुना मत्कुडु जावारम सह नीति विरोधी क्रियावंट संबंध बंधनागार निर्धारयेन कीप देनकुट एरेहिव मेवन विटात नीतिय क्रियात्मक वनवा බන්ධනාගාර නියාමකවරයා සමග මත්කුඩු ග්‍රෑම් 4 මිලිග්‍රෑම් 550ක්ද සොයාගෙන තිබෙනවා. එමෙන්ම ජංගම දුරකථන දෙකක් හා බන්ධනාගාර රාජකාරී නිල හැඳුනුම් පතද අත්අඩංගුවටගත් බවයි රත්නපුර කොට්ටාස දූෂණ මර්ධන අංශයේ සඳහන් කරන්නේ. මොහු කලක්පුරා මත්කුඩු ජාවාරමේ නිරතව සිටි අයෙක්. සබරගමුව පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් පතිනායක මහතාගේ උපදෙස් අනුවයි බැටලීම සිදු කර තිබෙන්නේ. මෙතර බන්ධනාගාර වල සිටින රැඳවුවන් බැලීම සඳහා ඔවුන්ගේ ඥාතීන්ට අද සිට අවස්ථාව හිමිවනවා. එක් රැඳවියෙකු හමුවීම සඳහා වරකට එක් ඥාතියෙකු බැගින් පැමිණිය යුතු බවයි බන්ධනාගාර කොමසාරිස් පාලන හා පුනරුත්ථාපන චන්දන ඒකනායක මහතා පවසන්නේ. මෙරට ප්‍රථම ඖෂධ නිෂ්පාදන ගම්මානය හම්බන්තොට ආරම්භ කරන බව අමාත්‍ය ඩාමල් රාජපක්ෂ මහතා පවසනවා. ඒ තුලින් 17 දහසකට වැඩි පිරිසකට රැකියා හිමිවන බවයි ඒ මහතා පෙන්වා දුන්නේ. හම්බන්තොට දිස්ත්‍රික්කයේ වගේම මේ හම්බන්තොට නගර සභාව සහ ප්‍රාදේශීය සභාව මේ රටේ ඉදිවෙන දෙවන ආර්ථික කේන්ද්‍රස්ථානයේ බවට ඊළඟ වසර පහ තුල ඔබ තමුන්නාස්සලාගේ භූමිය අපි පරිවර්තනය කරනවායි කියන එක අපි ඔබට මතක් කරනවා. ඒක අපි කරනවා. දැන් අපිට හැකියාව තියෙනවා නැවත වතාවක් ලංකාවේ පළවෙනි බෙහෙත් නිෂ්පාදනය කරන ගම්මානය හම්බන්තොට ඔබ තමුන්නාස්සලාගේ භූමිය ආරම්භ කරන්න මගේ ආදරය මතත් ඉදිරි කාල සීමාව තුල අපි ඒක ආරම්භ කරනවා. අක්කර 15000ක් විජාතීය සමාගමට විකිණනකොට අපි උද්ඝෝෂණය කළ බේරගත්තා. දැන් ඒකේ අක්කර 5000ක් තියෙනවා අපට අපේම කියලා ලංකාවේ ආයෝජන මණ්ඩලයත් එකතුලා කාර්මික ජනපදයක් හදන්න. ඒ අපි කරන්න ඕනේ. අපි හම්බන්තොට හදන්නේ මුළු රටේම දරුවන්ට වගේම හම්බන්තොට හැදෙනකොට මේ හම්බන්තොට නගර සභාවේ ප්‍රාදේශීය සභාවේ ජීවත් වෙන අම්මා තාත්තගේ දරුවන්ට මේ අවස්ථාව අපි දෙන්න ඕනේ. හැබැයි ඒක දෙන්න නම් ඒ දරුවෝ අපි ඒකට සූදානම් කරන්න ඕනේ. මේ වැඩපිළිවෙල අද අපි මේ දිස්ත්‍රික්කය තුල වගේම ලංකාව පුරාම ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. හම්බන්තොට සිංගප්පූර් ශාලාවේ පැවති රැස්වීමට සහභාගී වෙමින් අමාත්‍යවරයා එම අදහස් පළ කළා. අමාත්‍ය චමල් රාජපක්ෂ මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා. අපි තවත් මේ දිස්ත්‍රික්කයට ජලය ගේන්න මහා වාරිමාර්ග යෝජනා ක්‍රම රැසක් ක්‍රියාත්මක කරා. උමාඔය ජලාශය, උමාඔය වතුර ටික වැල්ලවාය හම්බන්තොට දිස්ත්‍රික්කයට ලබන ජනවාරි මාස ලැබෙන. ඒ වගේම ගින් නිල්වන වාරි ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම පහුගිය අවුරුදු 4 නතර වෙලා තිබුණා. දැන් නැවත වරක් මේ වැඩ ආරම්භ කළා තියෙනවා. ඒතර ගිරුවාපත් වටත් මේ ජලය ලැබෙනවා. ඒතර ඔබේ අවර කියපු පානීය ජල අවශ්‍යතාවයන්, ගොවිතැනට අවශ්‍ය ජලය, වගේම හම්බන්තොට ඉදිවෙන මහා දැවැන්ත කර්මාන්තශාලා වලට අවශ්‍ය ජලය අපට සම්පූර්ණ කරලා දෙන්න පුළුවන්. අපි යමක් කරේ අරමුණක් ඇතුව. අපි හැමදේම ඈත බැලුවා. හුඟක් දේවල් එකට සම්බන්ධ කළා. එහෙම නැත්නම් ආවට ගියාට වැඩ කරේ නැහැ. අද දිනේ කොරෝනා රෝගීන් 3 දෙනෙකු හඳුනාගත් බව සෞඛ්‍ය අංශය පවසනවා. ඔවුන් විදේශයන්හි සිට පැමිණි නිරෝධායන මධ්‍යස්ථානවල සිටි පුද්ගලයන්. ඒ අනුව මෙරටින් හමු වූ සමස්ත කොරෝනා රෝගීන් සංඛ්‍යාව 2889 දක්වා ඉහළ ගියා. අද දිනේ රෝගීන් 8 දෙනෙකු සුවය ලැබීමත් සමග සුවය ලැබූ සමස්ත කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 2666 දක්වා ඉහළ ගියා. 212 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා. වෛද්‍ය අධීක්ෂණ යටතේ 33 දෙනෙකු පසුවනවා. මේ අතර බේරුට් හි සිට මෙරටට පැමිණි 245 දෙනෙකු කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලේදී PCR පරීක්ෂණයකට යොමු කෙරුණා. පසුව ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කර තිබෙනවා. පම්පි මඩු නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි 154 දෙනෙකු නිරෝධායන කටයුතු අවසන් කර සියනිවෙස් බලා පිටත්ව ගියා. දිවයිනේ විවිධ ප්‍රදේශවලට අයත් මෙම පිරිස ප්‍රකාශ කළේ නිරෝධායන කාලයේදී තමන්ට ඉතා හොඳින් සැලකීමට ආරක්ෂක අංශ ක්‍රියා කළ බවයි. රාජාංගනේ යායපහ ප්‍රදේශයේ පාසල් දරුවෙකුට නව්‍ය කොරෝනා වෛරසය ආසාදනය වීමත් සමග සිසුන් 32 දෙනෙකු සහ ගුරුවරුන් 7 දෙනෙකු නිරෝධායනයට ලක් කෙරුණා. එම සිසුවාගේ ප්‍රතිදේහ මට්ටම ඉහළ අගයක පවතින බවයි වෛද්‍ය පරීක්ෂණවලදී හෙළිවුණේ.
මේ අනුව සියලු දෙනාගේ නිරෝධායන කටයුතුද අවසන් කෙරුණා. පසුගිය 11 වෙනිදා රාජාංගනයේ ආශ්‍රිතයන්ගේ PCR පරීක්ෂණ සිද්ධ කරා. කලින් අපිට හම්බු වෙච්ච රෝගියෙක්ගේ නිවස ආසන්නයේ ගෙදරක වයස 16ක දරුවෙක් PCR පරීක්ෂණයේදී පොසිටිව් වුණා. එම දරුවාගේ රෝග ලක්ෂණ කිසිවක් නැති නිසා එම දරුවාගේ ප්‍රතිදේහ මට්ටම පරීක්ෂා කරා. එහිදී අපි දැක්ක දේ තමයි මේ දරුවාගේ ප්‍රතිදේහ මට්ටම හොඳ තත්ත්වයක තිබුණා. ඒ කියන්නේ ඔහු රෝගය සුව වෙලා සුව වෙච්ච රෝගියෙක්ගේ පෙන්නන ප්‍රතිදේහ මට්ටම තමයි පෙන්වුවේ. ඒ අනුව එම රෝගියාගෙන් වෙන කිසිම කෙනෙක්ට මේ වෙනකොට රෝගය පැතිරීමේ අවදානමක් නැහැ. නිරෝධායනයට ලක් කරපු අයගේ නිරෝධායනයත් අවසන් කරා. අපි PCR පරීක්ෂණ දෙවරක් ඒ දරුවාගේ කරලා තියෙනවා. අපි දන්නවා PCR පරීක්ෂණේ 70%යි පොසිටිව් වෙන රේට් එක. ඒතට මේ 30 දෙනාගේ මගහැරෙන ගොඩට අහු වෙච්ච දරුවෙක් තමයි මේ දරුවා. කලුතර නගරයේදී අහඹු ලෙස තෝරාගත් පුද්ගලින් 150 දෙනෙකුගේ PCR පරීක්ෂණ සිදු කෙරුණා. ත්‍රිරෝතර අතරිය දුරන් සතිපොළ වෙළඳුන් ඇතුළු ජනතාව සමග වැඩි වශයෙන් ගැවසෙන පිරිසකුයි මෙලෙස තෝරා ගැනුණේ. ලොව රටවල් රැසක් කොරෝනා වෛරසය ක්‍රමානුකූලව පාලනය කරමින් සිටින අවස්ථාවක අසල් වෙස ඉන්දියාවේ වෛරස පාලනය තවදුරටත් ගිලිහී යමින් පවතින බව වාර්තා වෙනවා. මේ අතර වෛරසයේ ආසාදනය වීම නිසා රෝහල්ගත කෙරෙනු ඉන්දිය සුපිරි ගායක SP බාලසුබ්‍රමණියම්ගේ තත්වය අසාධ්‍ය බව ඉන්දිය මාධ්‍ය වාර්තා කළා. ගත වූ පැය 24 තුළ ඉන්දියාවෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිතයන්ගේ සංඛ්‍යාව 65,000 ඉක්මවා ගියා. ඒ අනුව මේ වන විට එරටින් වාර්තා වන මුළු ආසාදිතයන්ගේ සංඛ්‍යාව 25,25,222 ලෙසයි සඳහන් වන්නේ. මේ වන විට අසාධ්‍ය තත්ත්වයේ පසුවන සුපිරි ගායක SP බාලසුබ්‍රමණියම් ඔහු ප්‍රතිකාර ලබන රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ජීවිතාරක්ෂක උපකරණ සමග සම්බන්ධ කර ඇති බවයි ඉන්දියා මාධ්‍ය වාර්තා කළේ. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 2,13,79,516 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 1,41,64,241ක්. වෛරසය ආසාදනය වීමෙන් මරණ 763,836ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. ගෙවිගිය පැය 24 තුළ ඇමරිකාවෙන් වාර්තා වූ නව ආසාදිතයන්ගේ සංඛ්‍යාව 60,000 ඉක්මවා ගියා. ඊයේ දින තුලදී ඉහළම මරණ සංඛ්‍යාවක් වාර්තා වූයේද ඇමරිකාවෙන්. එම සංඛ්‍යාව 1,120ක්. ඒ අනුව ඇමරිකාවෙන් වාර්තා වන මුළු කොවිඩ් මරණ සංඛ්‍යාව 1,71,535ක් දක්වා ඉහළ ගොස් ඇති අතර වාර්තා වන මුළු රෝගීන්ගේ සංඛ්‍යාව 54,76,266ක්. පසුගිය මාස කිහිපය තුළ යුරෝපෙන් වාර්තා වූ කොවිඩ් ආසාදිත සංඛ්‍යාවේ යම් තරමක අඩුවක් පෙන්නුම් කළද එම කලාපයෙන් නැවතත් ආසාදිතයන් වාර්තා වීම ඉහළ ගොස් තිබෙනවා. ඒ අනුව මේ වන විට එක්සත් රාජධානිය අත්හදා බලමින් පවතින විවිධ එන්නත් වර්ග 6ක තොග ඇනුම් කර ඇති බවත් එමගින් ඔවුන් සතු සම්පූර්ණ එන්නත් මාත්‍රා සංඛ්‍යාව මිලියන 340ක් දක්වා ඉහළ ගොස් ඇති බවත් වාර්තා වනවා. ඒ සමගින් ස්වාධීන රූපවාහිනිය සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. අපගේ මේලඟ පත් විකාශය රාත්‍රියේ 9:30ට බලාපොරොත්තු වන්න. සුබ රාත්‍රියක්.